හරි. ඔයා දකින්න ඇති මම මෙතනින් ටේක් වින් ගත්තා. දිනමු ජීවිතයේ YouTube channel එකට අදත් ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා. අද අරන් ආවේ ක්‍රෑෂ් ගේම් එකේ 3x දක්වා යන්න පුළුවන් හොඳ ස්ට්‍රැටජි. ඉතින් අනිවාර්යයෙන් මේක ෆලෝ කරන්න, ෆලෝ අප් කරන්න ගියොත් ඔයාලට ගේමක් ගහගෙන යන්න පුළුවන්. අනිවාර්යයෙන්ම කියා දෙන උපදෙස් අනුව ඔයා ගේම් එක ප්ලේ කරන්න. එහෙම නැත්නම් ඔයා ගොඩාක් දුරට ලොස් වෙන්න තියෙන අවස්ථා වැඩි. ඒ පළවෙනි රූල් එක තමයි ඔයාගේ ඇකවුන්ට් බැලන්ස් එකෙන් ඔයා දවසට රිස්ක් කරන්නත් ඕනේ 20%යි. ඒ වගේම ප්‍රොෆිට් එක 20%ක් නම් ඔයා එතනින් අද දවසේ බෙට් කරන එක නවත්තන්න. එක දිගට මේකේ එල්ලිලා ඉන්න එපා. ප්‍රොෆිට් එක දවසට ඇති කියලා හිතනවා නම් 20%ක් ඔයා ප්‍රොෆිට් කරගත්තා නම් හොඳටම ඇති ඇකවුන්ට් බැලන්ස් එකෙන් ඔයා එදාට අයින් වෙනවා. ඒ වගේම තමයි ලොස් නොවී කරන්න පුළුවන් ගේම් එකක් ලෝකෙ කොහෙවත් නෑ. ඔයා ලොස් වුණත් ලොස් වුණොත් ඒ මුළු ඇකවුන්ට් බැලන්ස් එකම ලොස් වෙනකම් බෙට් කරන්න යන්න එපා. 20%ක් ලොස් වුණා නම් ඔයා එදා දවසේ ගේම් එකෙන් අයින් වෙන්න. මොකද හෙටත් කිය දවසක් තියෙනවා ඔයාට හෙට මීට වඩා විනින් චාන්සස් වැඩි ගේමක් ගහ ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි කියන්නේ ඇකවුන්ට් බැලන්ස් එක ඉවර වෙනකම් මේකේ එල්ලිලා ඉන්න එපා. ප්‍රොෆිට් එක ගත්තා නම් අයින් වෙන්න. ඒ වගේම ඔයා ලොස් වුණා නම් 20%ක් එදා දවසෙන් අයින් වෙන්න. ඒත් එක්කම තමයි මුලින්ම කියන්න ඕනේ අලුතෙන් ජොයින් වෙන අය මේකේ ඉන්නවා. ඒ අයට කියන්න ඕනේ මේ ගේම්ස් එක වැඩ කරන්නේ මේ 888 ස්ටාර්ස් වලට විතරයි. මං දෙන ස්ට්‍රැටජි ගොඩාක් දුරට වැඩ කරන්නේ 888 ස්ටාර්ස් වලට විතරයි. 1S bet වලට මේ ස්ට්‍රැටජි ගොඩාක් දුරට වැඩ කරන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම 888 ස්ටාර්ස් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගෙන මේ ස්ට්‍රැටජි try කරලා බලන්න. එහෙම නැත්නම් ඔයා 1S bet වල try කරන්න ගියොත් එහෙම ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඔයා ලොස් වෙන්න චාන්ස් එකක් තියෙනවා. මොකද 1S bet එකේ දැන් ගොඩක් ප්ලේයර්ස්ලා වැඩි. ඒ වගේම ප්ලැට්ෆෝම් එක දැන් ගොඩක් ස්ලෝ වෙනවා. ඒ වගේම ලොස් වෙන ප්‍රමාණයත් වැඩි. ඒ නිසා තමයි කියන්නේ 1S bet පාවිච්චි කරන්න එපා. ඔයා 888 try කරලා බලන්න. අනිවාර්යයෙන්ම ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරලා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරන්න. ඔයා ඇකවුන්ට් එකක් හදනකොට 888 ස්ටාර්ස් වල මේ ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්න. ඔයාට 100% ඩිපොසිට් බෝනස් එක හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා රුපියල් 1000ක් දැම්මොත් ඔයාට රුපියල් 1000ක් බෝනස් එකක් හම්බ වෙනවා. ඔයාගේ මේන් ඇකවුන්ට් එකේ තියෙන සල්ලි ටික ඔයා රිස්ක් එකේ එනවා. ඔයාට හම්බ වෙන බෝනස් එකෙන් ඔයාට බෙට් කරලා අවශ්‍ය නම් වින් කරලා ඒ බෝනස් මුදලත් ඔයාට විත්ඩ්‍රෝ කරන්න පුළුවන්කම හම්බ වෙනවා. ඉතින් මේන් ඇකවුන්ට් එකේ බැලන්ස් එක පරිස්සම් කරලා ඔයාට දාන මුදලෙන් ඔයාට හම්බ වෙන බෝනස් මුදලෙන් ඔයාට ගේම් එක ප්ලේ කරන්න පුළුවන්කම හම්බ වෙන නිසා එතන බෙනිෆිට් එකක් හම්බ වෙනවා. ඒ වගේම ඔරිජිනල් ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙන්න. මොකද Google search කරලා ගියොත් ගොඩක් ෆේක් වෙබ්සයිට් තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔරිජිනල් ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙන්න. ඔරිජිනල් ලින්ක් එක ගන්න කොහොමද කියලා පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන Telegram group එකට දාලා ලින්ක් එක. ඔයා Telegram group එකට ජොයින් වෙන්න. ඊට පස්සේ ඔයාට ඔරිජිනල් ලින්ක් එක ඒ වෙලෙම ගන්න පුළුවන්. රයිට් අපි යමු ක්‍රෑෂ් ගේම් එකට. ඒ වගේම තමයි ලින්ක් එක ඔයා Telegram group එකට ජොයින් වුණාම ඔයාට ඔටෝමැටිකලි ලැබුණා වගේම ඒක වැලිඩ් වෙන්නේ විනාඩි 5යි. ඔයා විනාඩි 5ක් ඇතුළත මේ ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරලා ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න ලින්ක් එක ක්ලික් කරලා ඉවරලා ඒ බැරි වුණොත් එහෙම ඔයාට ආයි ගෲප් එකේ උඩම පින් මැසේජ් එකේ තියෙනවා ලින්ක් එක ඔයාට එතනින් ගන්න පුළුවන්. රයිට් බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයා බලන් ඉන්න ඕනේ 5x වලට වඩා එකක් යනකම්. රයිට්. ඔයා දැක්කම මෙතන ආපු ගමන් 5x වලට වඩා ගියා. ඉතින් මුලින්ම 5x වලට වඩා එකක් යනකම් බලන් ඉඳලා ඊට පස්සේ එක දිගට තුනක් යනකම් බලන් ඉන්න ඕනේ ඔයා 5x වලට වඩා අඩුවෙන්. මේ ස්ට්‍රැටජි වැඩ කරන 5x වලට වඩා අඩුවෙන් එක දිගට තුනක් යන්න ඕනේ. ඊට පස්සේ ඔයා හතරවෙනි එක තමයි දාන්නේ. රයිට් අපි බලමු මේකත් 5x ගියා. 5x ගියොත් එහෙම ආයේ මුල ඉඳන් ඔයා ගණන් ගන්න පටන් ගන්නවා. ඉතින් මේ ස්ට්‍රැටජි ඔයා ෆලෝ අප් කරනවා නම් අඩුම තරමේ ඔයාට විනාඩි 15කට වැඩි ටයිම් ෆ්‍රේම් එකක් බලන් ඉන්න වෙනවා. මොකද එහෙම නැත්නම් ඉවසීමක් නැති කෙනෙකුට මේ ගේම් එක වින් කරන්න බෑ. රයිට්. දැන් 5x ගියා බලමු මේක තුනක් එක දිගට යයිද කියලා. රයිට් මේක 5x යයි වගේ. හරි මේකත් 5x ගියා. මෙහෙම ගියොත් එහෙම අපි බලන් ඉන්න ඕනේ මුල ඉඳන්ම ආයි 5x වලට වඩා අඩුවේ තුනක් එක දිගට යනවා. රයිට් අනිවාර්යයෙන්ම ඔයා මං කිව්ව රූල්ස් ටික ෆලෝ අප් කරන්න. ඔයාගේ ඇකවුන්ට් බැලන්ස් එකෙන් 20යි ඔයා දවසට රිස්ක් කරන්න ඕනේ. ඊට වඩා රිස්ක් කරන්න යන්න එපා. රයිට් මගේ ඇකවුන්ට් බැලන්ස් එක තියෙන හින්දා මම ස්ටේක් එක දාන්නේ රුපියල් 20000. ඔයාගේ තියෙන බැලන්ස් එක අනුව ඔයා ඒක කරගන්න. ඒ වගේම තමයි ඔටෝ බෙට් කියන එක දාගන්න. ඔටෝ බෙට් කියන එක දාලා ඔයාට මෙතනින් ඔටෝ කෑෂ් අවුට් දාගත්තොත් එහෙම කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාට අදාළ ගානේ කෑෂ් අවුට් එක ගන්න පුළුවන්. රයිට් මේකත් ගියා. රයිට් මම මේක පොඩ්ඩක් වීඩියෝ එක පෝස්ට් කරලා 5x ගිහිල්ලා ඊට පස්සේ 5x වල අඩුවෙන් තුනක් යනකම් ඉඳලා වීඩියෝ එක ආයි අරන් එන්න. මොකද එහෙම නැත්නම් වීඩියෝ ගොඩක් දික් වෙනවා. ඒ නිසා. රයිට් මේක ගියා. බලමු මේක තුනක් අතරමැද නොගියොත් මම ආයි පෝස්ට් කරනවා. රයිට්. දැන් ඔයා පළවෙනි එක ලොස් වෙනවා මොකද කරන්නේ? එහෙම ලොස් වෙන්නේ නැතුව කරන්න බෑ. සමහර අය කියයි එකක්වත් ලොස් වෙන්න බෑනේ නෑ. එහෙම කියලා. එහෙම ලොස් වෙන්නේ නැතුව කරන්න බෑ. ක්‍රිප්ටෝ කරන්න ගියත් ෆොරෙක්ස් කරන්න ගියත් මොනවා කරන්න ගියත් අනිවාර්යයෙන්ම ලොස් වෙන්න චාන්ස් එකක් තියෙනවා. එහෙම ලොස් වුණොත් එහෙම ඔයා මේ ස්ට්‍රැටජි අනිවාර්යයෙන්ම පස් පාරක්වත් ෆලෝ අප් කරන්න තරම් ඔයාගේ බැලන්ස් එක තියාගන්න. හරි. මේකත් අපි ගියොත් එහෙම අඩුවෙන් අපි දාමු. මේකත් යන්න ඕනේ 5x වලට අඩුවෙන්. හරි. මම මේක දාලා බලන්නම්. මොකද වෙන්නේ කියලා. රයිට් බලන්න.. හරි. ඔයා දකින්න ඇති මම මෙතනින් ටේක් වින් ගත්තා. රයිට් 64400. මම මෙතනින් ටේක් වින් ගත්තා. මේක 5x යද්දි ක්‍රෑෂ් වුණා. හැබැයි මගේ 3x method එකනේ මම පාවිච්චි කරන්නේ. ඉතින් 3x වලින් මම කෑෂ් අවුට් එක ගන්න නිසා ගැටලුවක් වුණේ නෑ. ඉතින් අනිවාර්යයෙන් මේ ස්ට්‍රැටජි ෆලෝ කරන්න. ඔයා එකපාරක් වින් කරොත් අඩුම තරමේ පැය දෙක තුනක් යනකම්වත් ආයි ප්ලේ කරන්න යන්න එපා. පුළුවන් නම් හෙට දවසේ ප්ලේ කරන එක තමයි හොඳම දේ. මොකද ඒක එහෙම නොවුනොත් එහෙම ඔයාගේ ඇකවුන්ට් එක ට්‍රේස් වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයා එක දිගට ලොස් වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා මේ ස්ට්‍රැටජි ෆලෝ කරද්දි අනිවාර්යයෙන්ම ඔයා ලොස් වුණත් දවසට 20%ක බැලන්ස් එකක් විතර ලොස් කරගන්න. ඊට පස්සේ ඇකවුන්ට් බැලන්ස් එකම 0 කරගන්න යන්න එපා. මොකද එතකොට ආයි ඔයා හෙට බෙට් ගන්න සල්ලි දාන්න එහෙම වුණොත් මේක සූදුවක් වගේ යනවා. එහෙම කරන්න එපා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම මේ ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන විනින් චාන්සස් වැඩි කරගන්නත් වගේම ඔයාට 100% ඩිපොසිට් බෝනස් එක ලබා ගන්නත් පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන ඔරිජිනල් ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙන්න පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන Telegram group එකට අදාළ ලින්ක් එක. ඔයා Telegram group එකට ජොයින් වුණාම ඔයාට ඔරිජිනල් ලින්ක් එක ඒ වෙලෙම ලබා ගන්න පුළුවන්. ඔයා ඔරිජිනල් ලින්ක් එකෙන් රෙජිස්ටර් වුණා වගේම ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න. ඔයාට බෙනිෆිට් ගොඩක් හම්බ වෙනවා. ඔයාට විනින් චාන්සස් වැඩියෙන් මේ ගේම ගහගෙන යන්න පුළුවන්. අනිවාර්යයෙන්ම එතකොට ඉඳලා හැමෝටම සුබ දවසක් වෙනම් අපි අලුත් ස්ට්‍රැටජි එකකින් අලුත් වීඩියෝ කරන ඉක්මනින් හම්බෙමු. YouTube channel එක දැන්ම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මම නැවතත් කියන්නේ අනිවාර්යයෙන්ම මේ ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන ඔරිජිනල් ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙන්න. Telegram group එකට ජොයින් වුණාම ඔයාට ඔරිජිනල් ලින්ක් එක ඒ වෙලෙම ලබා ගන්න පුළුවන්. එහෙනම් හැමෝටම සුබ දවසක්.